ආයිබෝවන් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද තන්දූරි oven එකක් නැතුව ගෙදර oven එකේ තන්දූරි chicken හදන්නේ කියලා. ඒක ලේසි කරගන්න. කරන විදිය හැබැයි අපි හරියට දැනගන්න ඕනනේ. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. chicken මම කිලෝ 2කින් වගේ තමයි අද හදලා පෙන්නන්නේ ඔයාලට. ඔයාලා ගෙදර ගන්නකොට අවශ්‍ය ප්‍රමාණය ගන්න. අපි අලුත් දෙයක් හදමු දැන්. අපි chicken curry හැමදාම හදනවා, බදිනවා, ඒ වගේ දේවල් කරනෝනේ. ඉතින් දැන් මේ අපි තන්දූරි chicken එකකුත් හදා බලමු. තන්දූරි chicken එක හරියටම හදන්නේ කොහොමද කියලා මම දන්නවා. මොකද හේතුව මම ඇත්තටම ලංකාවේ කෑම සම්බන්ධයෙන් වගේම හොඳ ඉන්දියන් සම්භාවයක් තියෙන කෙනෙක්. ඒ හින්දා මම හරියටම මේක හදන්නේ කොහොමද කියලා දන්නවා. ඔයාලා විශ්වාසයෙන් මේ විදිහට හදන්න. මම කියන විදිහට. හදා බලන්න කොහොමද ලස්සනට රසට. ඉතින් මම මේ කෑම හදනකොට මම හැම වෙලාවෙම කියනවා මේ ලස්සනට කියන වචනේ භාවිත කරනවා. සමහර අය ඒක තරහ යන්න පුළුවන් කෑම ෂෙෆ් ලස්සනට මේ රසයි තියෙන්න ඕන කියලා. ඉතින් කෑමක් හදද්දී අපි ලස්සනක් තියෙන්න ඕනේ. රස වගේම ඉස්සෙල්ලාම අපි කෑම දැක්කහම කන්න හිතෙන ගතියක් තියෙනවානේ. ඒ නිසා තමයි මම හැම වෙලාවෙම මේ ලස්සනට කියන වචනේ මගෙන් පිට වෙන්නේ. අපි බලමු දැන් කොහොමද තන්දූරි chicken එකක් හදාගන්න අපිට මොනවද අවශ්‍ය ද්‍රව්‍ය කියලා. ඒ ටික හැබැයි මම මේ පෙන්නන ටික වල හරියටම දාන්න ඕන නියම තන්දූරි chicken එකක් ගන්න. ඒ වගේම මම ඔයාලට කියනවා මේ තන්දූරි chicken ඉන්දියාවට අයිති දෙයක්. නමුත් ලෝකයේ හැමතැනම ඉන්න අය තන්දූරි chicken වලට කැමතියි. තන්දූරි oven එක නැත්නම් ගෙවල් වල හදාගන්න පුළුවන්. අපි රෙස්ටුරන්ට් එකක තියනවා නම් තන්දූරි oven පාවිච්චි කරනවා. මම අවුරුදු ගානක් තන්දූරි oven පාවිච්චි කරන කෙනෙක් නිසා මම ඒක දන්නවා. මේ අයිටම් සාමාන්‍ය රෙස්ටුරන්ට් එකක ලෝකෙ කොහෙත් ගොඩක් මිල වැඩි. මොකද ඒකක් තමයි මේක හරිම හෙල්දි. අපි මේවට දාන දේවල් ඒ වගේම අර ඩීප් ෆ්‍රයි කරන chicken එකක් වගේ නෙමෙයිනේ. ඒ නිසා ඒක සෞඛ්‍යාරසිත නිසා ගොඩක් දෙනෙක් කැමතියි. ඒ වගේම මම විශේෂයෙන් මම දැන් මේ තන්දූරි chicken කලර්ෆුල් කෑමක්. මේකට ගොඩක් කලරින් දානවා, වර්ණකාරක දානවා. නමුත් මම කෘත්‍රිම වර්ණකාරක කිසි දෙයක් දාන්නේ නැහැ. ඒකට මම දාන්නේ ස්වභාවික වර්ණ. ඔයාලා මේක බලන්න. අවශ්‍ය ඒවා ටික මම කියන්න. ඒ ටික ලෑස්ති කරගන්න. මම අද තන්දූරි chicken හදන්නේ chicken leg වලින්. මේක කෙනෙකුට කැමති නම් chicken breast එකක් ගන්න පුළුවන් leg එක කියලා. නමුත් මම leg එක විතරයි ගන්නෙ. මේ විදිහට කිලෝ 2ක වගේ ප්‍රමාණයක් ගත්තා. අපිට මුදවපු කිරි අවශ්‍ය වෙනවා. මම දැන් ගෙදර හදාගත්ත කිරි තමයි අරගන්නේ. මුදවපු කිරි මේ වගේ. ඒක අවශ්‍ය ප්‍රමාණය ඔයාලා ලෑස්ති කරගන්න. ගෙදර හදාගන්න පුළුවන් නම් හොඳයි. එහෙම නැත්නම් කඩෙන් ගන්න. මම කාශ්මීරි chili අරගත්ත මේස හැඳි 3ක්. මොකද කිලෝ 2කට අවශ්‍ය වෙනවා ටිකක් වැඩිපුර. ඔයාලට කාශ්මීරි chili ලංකාවේ පාවිච්චි කරන්න නැත්නම් සාමාන්‍ය ගෙදර පාවිච්චි කරන මිරිස් කුඩු ගන්න. all purpose ගරම් මසාලා එක මම මේකෙත් ගත්තා මේස හැඳි 3ක්. මේ ගරම් මසාලා එක මම ගෙදර හදන එක. මගේ සෙව් රස channel එකේ ඔයාලට බලන්න පුළුවන් හදන විදිය. mustard oil, අබ තෙල් මම අරගත්තා මේස හැඳි 4ක්. mustard oil හොයාගන්න අමාරුයි නම් mustard paste එක මම හදලා තියෙනවා මගේ YouTube channel එකේ බලන්න පුළුවන්. ඒ විදිහට හදාගෙන mustard paste එක දාලා අවශ්‍ය ඕනම oil වර්ගයක් දාගන්න ප්‍රශ්නයක් නැහැ. ginger garlic paste එක මේස හැඳි 3ක් අරගත්තා. මේකේ ginger garlic paste එක ටිකක් වැඩිපුර ඕන තන්දූරි chicken වලට. මිති මේ තියෙන උළුහාල් වේලපු කොළ මේකෙන් මේස හැඳි 2ක් අරගත්තා. දෙහි හොඳට පැහිච්ච දෙහි ගෙඩියක් අරගත්තා මම. මොකද lemon juice ටිකක් වැඩිපුර අවශ්‍යයි. රතු වර්ණකාරක මම ගත්තා. මේකත් මම ගෙදර හදපු එක. මගේ YouTube channel එකේ බලන්න කොහොමද අපි වර්ණකාරකයක් රතු වර්ණය හදාගන්නේ කියලා. ලුණු අවශ්‍ය ප්‍රමාණය. black salt අනිවාර්යයෙන්ම අවශ්‍යයි තන්දූරි chicken හදද්දී. මම ඒකේ මේස හැන්දක් අරගත්තා. දැන් අපි ඉස්සෙල්ලාම chicken ටික marinate කරගන්නවා. එතකොට chicken ටික සකසා ගන්න ඕන කලින් අපි මේ විදිහට skin එක අයින් කරගෙන මේ මම කපලා තියෙන මේ විදිහට chicken leg එකේ ඊට පස්සේ අපි line එකක් කපා ගන්නවා. මේකේ thigh part එකට මේ වගේ line දෙකක් කපලා තියෙනවා මම. මෙතන මේ පැත්තට line දෙකක් කපා තියෙනවා මේ drum stick එකෙන්. අනිත් පැත්ත හරවලා මේ පැත්තට දෙකක් කපා ගන්න. මෙතන මේ මැද්දෙම මේ විදිහට දෙපාරක් කපලා දාන්න. එතකොට අපි දාන මේ මිශ්‍රණය ඇතුළට හොඳට කාවදිනවා. ඒක තමයි ඒකේ විශේෂත්වය. ඊට අමතරව මෙන්න මෙතනින් මෙහෙම මෙන්න මේ වගේ පොඩි තලපාරක් ගහලා මේ බෝන් එකෙන් මෙහෙම වෙන් කරගන්න ඕනේ. මේ විදිහට නැමෙන්න පුළුවන් විදිහට. දාලා අනිත් වැදගත්ම දේ තමයි මෙන්න මේ පැත්තේ chicken leg එකේ මෙතන තියෙන සුදු පාට නහරයක් වගේ ඇතුළෙන් තියෙනවා. ඒක අපි කපන්න ඕනේ මේ විදිහට. මේ විදිහ හොඳට මතක ඇතුව මේ විදිහ කපලා ගන්න. එතකොට මේක chicken එක ඉක්මනින් හොඳට තැම්බෙන්න බලනවා. හොඳට මේ එතතිය කටුවයි මස් අතරින් හොඳට තාපය ඇතුළට ගිහිල්ලා ඉක්මනින් මේක තැම්බෙන්න බලනවා. තන්දූරි chicken එක හැදෙද්දි. මේක අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක්. මේ විදිහ කරන්න. ලේසි. මේ පැත්තට line දෙකක් කැපුවා. මෙතන දෙකයි. දෙපැත්තට මෙතෙන්
2යි මෙහෙම 2යි මෙතින් කැපුවා මේ කොටස කැපුවා. ඒ විදිහ තමයි අපි චිකන් කෑල්ල සකසා ගන්න. දැන් අපි මේ චිකන් ටික මැරිනේට් කරගන්න අවශ්‍යයි. මැරිනේට් කරන විදිහ මම ඔයාලට කියලා දෙන්නම්. දැන් අපි මසාලා ටික මේකට හදාගන්නයි හදන්නේ. මේකෙදි අපි මුලින්ම මුදවපු කිරි දාන්නවා. මුදවපු කිරි ඔයාලා ගෙදර හදාගන්න එකක් නම් පොඩ්ඩක් ඉස්සෙල්ලා මේ විදිහට එක හැන්දක් වයන් කරලා පොඩ්ඩක් කිරි හට්ටිය ඇල කරලා තියන්න. එතකොට ඒකේ තියෙන වතුර ගතිය වෙන පැත්තකට එකතු වෙනවා. වතුර නැතුව මේ මුදවපු කිරි විතරක් අපිට ගන්න පුළුවන් වෙනම. ඒක බොහොම වැදගත් දෙයක්. නැත්නම් මේකේ වතුර ගතිය වැඩි වුණාම මැරිනේට් වෙනකොට ඒක චිකන් වල තියෙන වතුරත් මේකට එකතු වුණාම පොඩ්ඩක් ක්වොලිටි එකේ වෙනසක් වෙනවා. දැන් අපි මේ යෝගට් කප් දෙකක් වගේ ප්‍රමාණයක් මම ගත්තේ. ඒකට අවශ්‍ය ද්‍රව්‍ය ටික ඔක්කොම දාගමු. ජින්ජර් ගාර්ලික් පේස්ට් එක, කාශ්මීරි චිලි, ගරම් මසාලා, බ්ලැක් සෝල්ට්, මිදි. දැන් මේ ටික අපි කලින් හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. දැන් මම වතුර නැති හොඳ කිරි තමයි තෝරගත්තේ. එතකොට බලන්න මේක දැන් අර වතුර ගතිය නිකන් දිය වෙලා වගේ යන්නේ හොඳ ඝනකම්ව හිටිනවා. දැන් මේ අවස්ථාවේදී ඔයාලා මේකේ ලුණු ටිකක් බලලා අවශ්‍යයි කියලා හිතේ ප්‍රමාණයට මදි ප්‍රමාණයට සාමාන්‍ය ලුණු කලවම් කරගන්න. දැන් අපි මේකට රෙඩ් කලර් මම ස්වභාවික කලර් යොදාගත්තේ ස්වභාවික පාට මේ විදිහට ටිකක් කලවම් කරගන්න. දැන් අපි දෙහි උස මේ විදිහට කලවම් කරගන්න. ඇඹුල් රස බලමින් අවශ්‍ය ප්‍රමාණය ගන්න. මොකද දෙහි ගෙඩියෙන් ගෙඩිය වෙනස් වෙනවා. දෙහි ගෙඩිය ප්‍රමාණය අනුව ඇඹුල් ප්‍රමාණය වෙනස් වෙනවා. ඒ නිසා අපිට හරියටම කියන්න බෑ දෙහි ගෙඩියක්ද දාන්නේ දෙහි බෑවක්ද කියන්න බෑ. ඔයාලා පාවිච්චි කරනකොට හොඳට ලුණු ඇඹුල් බලලා ලුණුයි ඇඹුල් ටික දාගන්න. කෙනෙකුට සාමාන්‍ය කියන්න අමාරුයි මොන සූප වේදියට වුණත් හරියටම දෙහි බෑවක් දාන්න ලුණු මෙච්චරක් දාන්න කියලා කියන්න බෑ. ඒක රස අනුව බලලා ඔයාලට තේරෙන රස ප්‍රමාණයට ගන්න. දැන් මේ ටික ඔක්කොම කලවම් වුණාට පස්සේ අවසාන පියවර විදිහට අබ තෙල් ටික දාගන්න. දාලා හොඳට අපේ මේ මිශ්‍රණයට කලවම් කරගන්න. දැන් අපි මේ ටික ඔක්කොම එකට දාලා හොඳට මේ චිකන් ලෙග් එකේ ඇතුළට යන විදිහට මේ අපේ මිශ්‍රණය මේ විදිහට හොඳට අතින් කලවම් කරමින් හොඳට අනා ගන්න. දැන් අපි හොඳට මිශ්‍ර කරගත්ත මේ චිකන් ලෙග් ටික මේ විදිහට විනාඩි 20ක් අඩුම තියලා තියන්න මැරිනේට් වෙන්න. ඊට පස්සේ තමයි අපි බේකින් ට්‍රේ එක තියලා මේක oven එකට දාගන්න ඕනේ. දැන් අපි විනාඩි 20කට පස්සේ මැරිනේට් වෙලා තියෙන්නේ. අපි මේක බේකින් ට්‍රේ එකට දාගමු. දැන් මේ විදිහට චිකන් ලෙග් ටික අපි අතුර ගන්න ඕනේ බේකින් ට්‍රේ එකේ. දැන් අපි මේ විදිහට චිකන් ටික අතුරගත්ත බේකින් ට්‍රේ එකේ දැන් මේක oven එකට දාන්න. oven එක සාමාන්‍ය ගෙදර වල පාවිච්චි කරන විදිය දන්නවනේ. චිකන් දාන්න ඉස්සෙල්ලා oven එක හරියට සෙට් වෙන විදිහට රත් කරගන්න ගන්නට සාමාන්‍ය 450ට වගේ දාන්න. 450ට දාලා විනාඩි 45ක් oven එකේ මේක බේක් කරගන්න ඕනේ. දැන් මේ විදිහට oven එකට දාන්න. අපි දැන් oven එක ඇරලා බලමු. දැන් වෙලාව හරි. දැන් තන්දූරි චිකන් ටික ගානට බේක් වෙලා තියෙන්නේ. අපි දැන් oven එක ඕෆ් කරලා තන්දූරි චිකන් ටික එළියට අරගන්නයි ඕනේ. හොඳ සුවඳ දැන් හොඳට බේක් වෙලා තියෙන. දැන් අපි මේක කැම මේසෙට යවා ගන්නයි අවශ්‍ය වෙන්නේ. දැන් තන්දූරි චිකන් ටික හොඳට හරි ගියාම තැඹුනහම මෙන්න මේ විදිහට කටුව මේ විදිහට බේරෙන්න ඕනේ. අපි අර කටුව කැපුවේ මේකට තමයි බේක් කරන්න ඉස්සෙල්ලා කැපුව මතකනේ. මෙන්න මේ විදිහට මේකේ කට්ට බේරුණාම ඒ වෙලාව තමයි හොඳටම තැඹිලා තියෙන්නේ ගානට. අපි දැන් මේ තන්දූරි චිකන් එකේ ට්‍රේ එක එළියට ගත්තට පස්සේ ටිකක් මේ විදිහට බටර් ටිකක් අරගෙන උඩින් ගා ගන්න.
එතකොට ලස්සනට මේක ජූසි ගතියට හොඳට පේන්න තියෙනවා. අපි ප්‍රසන්ටේෂන් එකක් කරනකොට මේ කන්න දෙද්දි ඒකේ ලස්සනට තියෙන්නත් ඕනනේ. ඉතින් මම දැන් තන්දූරි චිකන් ටික හදාගත්ත මේ විදියට. තන්දූරි oven එක ගන්න නැත්නම් අපි ගෙදර oven එකේ දාලා තමයි හැදුවේ. හොඳ රසට තියෙනවා මේක මම කලින් හදලා තියෙනවනේ ගෙදර. ඉතින් හොඳ සුවඳයි මේක. සුවඳ එනවා. ලස්සනයි. හැමදේම තියෙනවා. මේ විදියට ඔයාලගේ කෑම මේසෙට යවන්න. ඉතින් අලුත් දෙයක්නේ. අලුත් විදියට හිතලා බලන්න. කාලා බලන්න කොහොමද මේ අලුත් රස කියලා මටත් කියලා යවන්න. ඉතින් මේක තමයි තන්දූරි චිකන් එක. මම නැවත මේ වගේ වීඩියෝ එකකින් ඔයාලා හම්බෙන්නයි. ඉතින් පරිස්සමින් ඉන්න. අයබෝවන්.